දැන් මම මේ ගෙනාවේ ඩයට් කරනවා කියලා. මම දැන් මේක කන්නේ දවල්ට පොඩි බත් පිඟානකුත් ගිලලා ඉවරලා. හායි ළමයි, අද මම කඩ චෝරුවක් අරන් ආවා ඔයාලත් එක්ක රිවිව් කරන්න. කඩ චෝරුව තමයි මෙන්න මේ ඇන්කර් එකේ ලෝ ෆැට් යෝගට් එකේ අලුතෙන් ඉන්ට්‍රොඩියුස් කරලා තියෙන එක. මේක peach and apricot එකක්. Peach apricot style yogurt එකක්. මේකේ මම දැනට නම් ආසම බෙරි එකට, බෙරි තමයි මොකද? බ්ලූබෙරි එකට. බ්ලූබෙරිද බ්ලැක්බෙරිද මොකක්ද එකට? ස්ට්‍රෝබෙරි එකට වැඩිය. අපි බලමු ඒකට වැඩිය මම මේකට ආස වෙයිද කියලා. ඩයට් කරන අයට හොඳයි මේක. ලෝ ෆැට් නේ. අපි කාලා බලමු. මෙන්න මෙහෙම තමයි තියෙන්නේ. Ew. රසයි ඒක. හොඳට මේ ඒ කෑලි තියෙන. මේක මරු. මං හිතන්නේ මං දැන් මේකට වැඩිපුර කැමතියි. මේක මරු. මේක කාලා බලන්න.